දැන් ඔයාලටත් ගේම් ගොඩාක් ඔයාලගේ ඩිවයිස් එකේ කම්පියුටරේ හරි ෆෝන් එකේ හරි තියාගන්න ඕනේ නෑ. ඔයාලට වෙබ්සයිට් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා ඔයාලට ගේම් දහස් ගාණක් තියෙනවා. ඒ කැමති එකක් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. මේක ෆ්‍රී තමා දෙන්නේ. ඒ කියන්නේ මේක ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන්. එහෙනම් අපි කම්පියුටරේට ගිහින් බලමු මේ ගේම් මොනවද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි, අපි දැන් බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඔයාලා Google එකේ ගිහින් සර්ච් කරන්න www.crazygame.com කියලා. හරි, ඔයාලට පේනවා ඇති මේ පළවෙනියටම එන ලින්ක් එක. ඔයාලා ඒක ක්ලික් කරන්න. හරි, ඔයාලට පේනවා ඇති මේකේ ගොඩාක් ගේම් තියෙනවා. ඒ කියන්නේ දහස් ගාණක් ගේම් තියෙනවා. ඔයාලට මේ වම් පැත්තෙන් පේනවා ඇති මේකේ ගේම් තියෙන කැටගරීස් වෙන් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන එක එක ගේම් වලට යන්න පුළුවන්. ඔයාලට තේරෙනවා ඇති මේ වෙබ්සයිට් එක ඔයාලට ගොඩාක් වැදගත්. ඒ කියන්නේ ඔයාලගේ කම්පියුටරේ නිකන් බොරුවට ස්ටෝරේජ් එක ෆුල් කරගෙන ගොඩාක් ගේම් දාගෙන ඉන්න ඕනේ නෑ. ඔයාලට කෙලින්ම වෙබ්සයිට් එක ඕපන් කරගෙන ඔයාලට අදාළ කැමති ගේම් එක ප්ලේ කරලා ඔයාලට ඒකෙන් අයින් වෙන්න පුළුවන්. ඉතින් කොහොමද අද ගෙන ආපු වීඩියෝ එක? වීඩියෝ එකට කැමති නම් පහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් කවීෂ ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකින් හම්බ වෙමු කවීෂ ටෙක්නොලොජි YouTube channel එකෙන්..